දෙයක් කනට අපිට ඇහිම වෙනකොට අපේ ඇතුලේ යම් දෝංකාරයක් වගේ දැනීමක් වගේ එන ස්වභාවයක් තියෙනවා. ඒක පොඩ්ඩක් පැහැදිලි කරගන්න පුළුවන්ද? ශබ්දයක් ඇහෙන විට ඇතුලේ දෝංකාරයක් තියෙනවා. ඔව්. ඕක දැන් මේ සද්දයක් ඇහුණු තැනට අරම්ම ඉදිරිපත් කරන්න උත්සාහ කරන්න. මොන සද්දෙද? මේ සද්ද ඇහෙනකොට මට මෙහෙම දෝංකාර එනවා. දැන් ඔය පොදුවෙනේ කිව්වේ. එහෙම ඉදිරිපත් කරන්න උත්සාහ කරන්න. දැන් මේ සද්ද ඇහෙනකොට මට දෝංකාරයක් එනවා කියනකොට මෙහෙම ඒ ඇහිමත් එක්ක එතන මේ මට ඇතුලෙන් මෙහෙම දැනෙනවා මොනහරි වෙනවා වගේ. ඒක එක වෙලාවකට ඒක ඇතුලේ වගේ දැනෙනවා. ඒක තැනක් නෑ වගේ දැනෙනවා නිකන්. ඒක මට තේරෙන්නේ ඒක නිකන් මේ වචන ටිකේ දෝංකාරයක් වගේ ඇවිල්ලා තේරුමක් ගන්න උත්සාහ ගන්නවද කියලා වගේ තමයි දැනෙන්නේ. මට ඒක පොඩ්ඩක් පැහැදිලි කරගන්න. අද චතුරාර්ය සත්‍ය අවබෝධය පිළිබඳ දේශනයක් පැවැත්වේ. දැන් මොකද වුනේ? ඉන්නේ ඇහිම මේ ඇතුලෙන් මට ඇතුලෙන් දැනෙනවා. මොකක් කියලාද දැනෙන්නේ? ඒක චතුරාර්ය සත්‍ය පිළිබඳ දේශනයක් ඇත්තේ කියන එක දැනෙනවා. ඒකේ අර්ථිකුත් එනවා වගේ දැනෙනවා. හැබැයි ඒක එහෙම ලොකුවට ඒක අර්ථයක් ඉන්නේ නැහැ. ලොකු හරි කුඩා හරි අර්ථයක් එනවද නැද්ද? එච්චරයි ඕන. සාමාන්‍ය අර්ථයක් මට එනවා. එතන එනවා. ඇවිල්ලා ඒක ගැන ඉතින් එහා මොකුත් එන්නේ නැහැ. ඊට එහා මොකුත් දැනෙන්නේ නැහැ මොකක්ද කියලා. එතනින් එහාට දෙයක් එන්නේ නැහැ. ඉතින් අවශ්‍ය ටික ඇවිදින්නේ පින්වත් නෝන මහත්තයා. එතන ගැටලුවක් ඒක තමයි පොඩ්ඩක්. නෑ එන්න ඕන ටික ඇවිදින්නේ. දැන් පොඩ්ඩක් ඉන්න. චතුරාර්ය සත්‍ය කියන අපි ඔය වචන දෙක විතරක් ගමු. දෙක මේ පැහැදිලි කර ගැනීමේ පහසුව පිණිස. චතුරාර්ය සත්‍ය කියලා ඇහෙනකොට ඒක ඇහුණද? ඔව්. ඒක කවුද කිව්වේ? එතන ඉන්නේ නෑ සර්. මට ඒ වචන දෙක එනවා. වචන දෙක එනවා කියන්නේ දැනගන්නවා. ඔව්. දැන් චතුරාර්ය සත්‍ය කියන එක ඇහුණා කියලා ඇහුණා. ඔව්. චතුරාර්ය සත්‍ය කියන එක ඇහුණා. ඇහුණාට පස්සේ ඇතුලේ චතුරාර්ය සත්‍ය කියන එක තේරුම ලොකුවට හරි කුඩාවට හරි දැනෙනවා. චතුරාර්ය සත්‍ය කියන එක තමයි දැනෙන්නේ. හරි චතුරාර්ය සත්‍ය කියන එක දැනෙනවා. දැන් ඕන මාතයට දැනගන්න ඕනේ මොකද්ද? එතන මට දැනගන්න ඕනේ ඒක දැන් මට වෙන්නේ මහත්යා මේ ඇතුලේ තියෙන දෙයක් මොන හරි වෙනවා වගේ තමයි මට දැනෙන්නේ. ඒ වචන ඇහෙනකොට ඇතුලේ මොන හරි වෙලා එනවා ඒ ටික කියලා තමයි මට දැනෙන්නේ. හරි පැහැදිලි නෝන මහත්තයා. දැන් නෝන මහත්තයාගේ ප්‍රකාශය තුලම තියෙනවනේ සද්දේ ඇහෙනකොට ඇතුලේ වෙනස් වෙනවා කියලා. ඔව්. ඒක පිළිගන්නවද? දැන් ඒක නේද කියවෙන්නේ ඔය සද්දේ ඇහෙනකොට ඇතුලේ වෙනස් වෙනවා. ඔව්. සද්දය ඉන්නේ පිටින්ද ඇතුලෙන්ද? මට ඇහෙන එක තමයි දැනෙන්නේ. මට පිටින්ද ඇතුලෙන්ද කියලා එකක් එහෙම ප්‍රකට වෙන්නේ නැහැ. ඇතුලේ ඇහෙනවා. ඇහෙනකොට ඇතුලේ වෙනස් වීමක් නිකන් අර තියෙන දත්තයක් මේවා වෙනවා වගේ නිකන් තොරතුරක් එන්නේ යනවා වගේ. අනේ එහෙම තේරීමක් තමයි මට දැනෙන්නේ. ඒක එතන පැහැදිලි කරගන්න තමයි මම. දැන් ඔය නෝන මහත්තයා කියන තැන පැහැදිලි කරන්න පුළුවන්. නෝන මහත්තයා අර අවස්ථාවෙන් අවස්ථාවට පොඩි වෙනස්කම් වලට භාජනය වෙනවා. දැන් මේක ඇතුළෙන්මද ඇහෙන්නේ? ඕකට කෙටියෙන් උත්තරයක් දෙමු බලන්න. ඇතුළෙන්මද ඇහෙන්නේ? ඔව් ඇහිම වෙනකොට ඇතුළෙන් ඇහෙනවා. ඉතින් එතන නෝන මහත්තයා මුලින් වචන දෙකක් එකතු කරානේ. ඇහිම වෙනකොට ඇතුළෙන් ඇහෙනවා කිය. එතකොට ඇහිම වෙනකොට කියන්නේ බාහිරින් ඇහෙනවා කියන එක නේද එතන කියන්නේ? ඔව් ඇහිම. ඒකනේ ඉතින් බාහිරින් ඇහෙනකොට ඇතුළෙන් වෙනස් වෙනවා. ඔව් ඔව්. එහෙම නැත්නම් ඇතුළෙන්ම ඇහෙනවද? ඕන් දැන් දෙකක්. ඔන්න මම දෙපැත්ත පැහැදිලි කරනවා. ඇහෙන විට ඇතුළෙන් වෙනස් වෙනවා දකින්නවද? එහෙම නැත්නම් ඇතුළෙන්ම ඇහෙනවද? ඇහිම වෙනකොට ඇතුළේ වෙනස් වෙනවා දැනෙනවා. හරි ඉතින් ඕන මාත්‍යා බාහිරෙන් ඇහෙනවා කියන එකනේ ඔය කියන්නේ.
නේද? ඒ නිසා දැන් හරි. දැන් ඔන්න මහත්තයා දැන් ඔය බාහිරෙන් ඇහෙනවා කියන එක දැනගෙන තියෙනවා. ඒක පියවරක්. ඒක ආරම්භයක්. ඒක වරදක් නැහැ. දැන් මෙතෙක් කල් අපි දැනගෙන හිටියේ නෑනේ බාහිරෙන් ඇහෙනවා කියලා. ඇහින දෙයටනේ අපි ගිහින් තිබුණේ. දැන් චතුරාර්ය සත්‍යයටනේ ගිහින් තියෙන්නේ. හැබැයි ඔන්න මහත්තයා උත්සාහ කරනවා බාහිරෙන් ඇහෙනවා. ඇහෙන දෙයට යමක් සිද්ධ වෙනවා කියන තැන දැන් ස්පර්ශ වෙනවා කියන කතාවයි ඔය ඉදිරිපත් කරන්නේ. හොඳයි. දැන් ඔය ඕක නෝන මහත්තයා හොඳට සිහියෙන් මෙන්න මේ දේශනාවට අහුම්කම් දෙන්න. දැන් ඕක පොඩ්ඩකට අමතක කරන්න. මේක ඇහෙන විට ඕකට ගලපන්න නොගිහින් ඉන්න මේ ඇහෙන දේ තුලින් Tamanට ලැබෙන අවබෝධය ගන්න උත්සාහ කරන්න. අනිත් අය මෙන්න මේ ඇහෙන කාරණේ පිළිබඳ හොඳ නුවණින් දකින්න උත්සාහ කරන්න. නැවත මේ ගන්න උපමා එහෙම ගන්නකොට ඒ උපමා පස්සේ යන්න එපා. ඒක Taman දකින්න ඒ කියන්නේ Tamanට දැනෙන විදිහ ගැන සිහියෙන් ඉන්න උත්සාහ කරන්න. එහෙම සවන් දෙන්න උත්සාහ කරන්න. ධර්ම ශ්‍රවණය කරන්න උත්සාහ කරන්න. යෝනිසෝ මනසිකාරයෙන් ධර්ම ශ්‍රවණය. ඕම් වචනයක්. ඒක අපි පැත්තකට. හොඳයි. අපි දැන් උත්සාහ කරමු මෙන්න මේක තේරුම් ගන්න. දැන් අපි දන්නවනේ අපේ ආයතන 6ක් තියෙනවා. ඒක නිතර මේ ආයතන 6 ඇස් මෙතන ආයතනය කිව්වම මේ මස් සැහැ නෙමේ පින්නතුනි. ඕක හොඳට තේරුම් ගන්න. මස් ඇස කන නාසය දිව මේ මස් කෑල්ලක් වගේ තියෙන දිව නෙවෙයි. පොට්ටබ්බය කිව්වහම මේ කය නෙවෙයි. සිතුවිල්ල කිව්වහම මේ සිතමයි එතන තියෙන්නේ. සිතුවිල්ල කියන චුට්ටක් ගැඹුරු වෙන තියන්නකො. මේ පංචේන්ද්‍රිය ගන්නකො. මේ පංචේන්ද්‍රිය වලදී අපි ඇස කිව්වොත් මේ අපිට පේන ඇහැ නෙවෙයි. කළු ඉන්ද්‍රියාවක් තියෙන ඇස් පිල්ලම් වලින් වැහිලා තියෙන ඇහැ ගැන නෙවෙයි කියන්නේ. පෙනීම කියන තැනයි මේ ඇස කියලා ගන්න. ඒ පදනමේ ඉඳගෙනයි මේ පැහැදිලි කිරීම කරන්නේ. ඒ වගේම දැන් පේන රූපය අපි කියමුකෝ ගස කියලා. දැන් පේන රූපේ ගස නෙවෙයි. ඒ පෙනීමයි. දැන් ගෝචර රූපය කියලා කියන්නේ ගහ නෙවෙයි. අපි ගහ උපමාවට ගත්තොත් ඒ ගහ පෙනීමක් තියෙනවනේ අපිට. ඒ පෙනෙන දේ ඇස කියලා කියන්නේ ඒක මේ ඇහි පෙනීම තියෙනවනේ. අන්නේ පෙනීමයි මේ කියන්නේ. ඒක තමයි ස්පර්ශ වෙන්නේ. නැතුව ගහයි මේ මස් ඇහැයි ස්පර්ශ වෙන්නේ නැහැ පින්නතුනි. එහෙනම් ඉතින් ඇහැ ගිහින් ගහේ මොකද කරන්න ඕනේ? ගහේ හප්පන්න ඕනේ නේද? එහෙම උනේ ගහයි ඇහැයි හැපෙන්නේ. දැන් මේ ගහයි ඇහැයි හැපෙනව නෙවෙයි. හරි ස්පර්ශ වෙනවා කියලා කියනවනේ අපි. ගෝචර වෙනවා කියලා කියනවනේ. එතකොට තේරුම් ගන්න මේ ගස්ස නෙවෙයි. ගහ කියන රූපය අපිට තියෙනවනේ. ඒ රූපේ මස්සෙහි ගැටෙනව නෙවෙයි. පෙනීම කියන එක තියෙනවනේ. අන්න ඒ පෙනීමයි රූපයයි. උදට කඩා ගන්න මේක. මම ඔතන ඉස්සරහට වචනක් දාලා පැහැදිලි කරලා දෙනවා. ඔය පෙනීමයි රූපයයි. පෙනීම කියලා කියන්නේ ඇහැට කියන වචනයක්. රූපය කියලා කියන්නේ අපි දැන් ගතන ගත්ත උපමාවට ගහ කියන එක. හැබැයි ගසවත් මස් ඇහැවත් නෙවෙයි. රූපයයි පෙනීමයි කියන්නේ. මෙන්න මේ රූපයයි පෙනීමයි කියන එක තමයි ගැටුණා කියලා කියන්නේ. පැහැදිලි? ඇතැයි සිතමි. ඔන්න ඔය රූපයයි ඇහැයි දැන් අපි මේක ආයතනයක් ගන්න. අනිත් ඒවටත් අපි සලකලා බලමු. ඒ වගේම ගන්න බලන්න කන. දැන් ගන්ටාරේ වදින්නේ ගන්ටාරේ නෙවෙයි. ඒ ශබ්ද රූපය නිකුතෙන ශබ්ද රූප කතා කරනකොට කතා කරන ඒ ශබ්දයයි රූපයක් බවට පත් වෙන්නේ. කතා කරන කෙනාවත් කතා කරන වචනවත් නෙවෙයි. අර ශබ්ද රූපය කොහෙද වදින්නේ මේ මොනවද මෙව අල්ලවල් දෙකක් වගේ තියෙන මේ කනේ මස් කනේද නැහැ. අර ඇහිම කියන තැන. එහෙමනම් ශබ්දය කියන එක ඕනෙකින් පැන නගින්න පුළුවන්. ගන්ටාරකින් වෙන්න පුළුවන්, සතෙකුගෙන්, වාහනයකින්, වැස්සෙන්, හුළඟෙන්, යමක් කඩා වැටීමෙන්, ඕන දෙයකින් ශබ්දය කියන කතා කිරීමෙන්, දෙකක් එකට ගැටීමෙන් ශබ්දයක් නිකුත් වෙන්න පුළුවන්. අන්න ඒ ශබ්දය තමයි ඇහෙන රූපය වෙන්නේ. අන්න ඒ රූපය ඇහෙන්නේ කනට නෙවෙයි. ඒ ඇහිමයි කනට
සෝතේ කියලා කියන්නේ. එහෙනම් ශබ්දය නිකුත් වෙන ශබ්දය සෝතේ කියලා කියන්නේ ඒ ඇහිීමයි. එහෙනම් ශබ්දය ඇහිීම තමයි මෙතනදී මේ ඇහෙන ශබ්දයයි ඊට අදාළව සෝතේ අට ගැනීමයි කියලා. දැන් ඊළඟට අපි දිවට යමු. හොඳට ප්‍රඥාවෙන් සිහියෙන් අහුම්කම්. මේ රස කියලා කියන්නේ අපි කියමුකෝ ලොණු රස මේ දිව නෙවෙයි. ඒ ලොණු රසයි කියලා දැනෙන එක තමයි රස රූපය වෙන්නේ. ඒ දැනීමයි රස රූපය වෙන්නේ. එතකොට ඒ රස රූපය රසයි කියලා දැනෙන්නේ ඒ ලොණු වල තියෙන රසයයි. හැබැයි දිවේ ගැටුණට දිව නෙමෙයි රස හඳුනාගන්නේ. ඒ රසයි කියන රූපයයි හඳුනාගන්නේ. එතකොට ලුණු වල තියෙන රසයි කියන රූපයක් විදියට හඳුනාගන්නේ දිව නෙවේ. දිව උපකාරයෙන් මෙන්න මේ හඳුනා ගැනීමයි ඒ දැනීමයි රස රූපය කියලා කියන්නේ. ගන්ධය කියලා කියන්නේ දෝරියන් ගෙඩියවත් ඒ දෝරියන් ගෙඩිය මදවත් නෙවේ. එයින් හමාගෙන එන ඒ සුවඳවත් බව කියන එකයි. ඒක තමයි ගන්ධ රූපය කියලා කියන්නේ. ඒ රූපය මේ මස්නාහි නෙමේ වදින්නේ. මෙන්න මේ නාසය උපකාරයෙන් ඒ ගන්ධය හඳුනා ගැනීමයි ගන්ධ රූපය කියලා කියන්නේ. පොට්ටබ්බය කියන්නේ මේ කය නෙවෙයි. මේ ස්පර්ශ වීමයි. සුලං පොද්ද කයේ ස්පර්ශ වීමයි පොට්ටබ්බය කියලා කියන්නේ. එහෙනම් මේ කයේ සුලංග වදිනවා කියලා කියන්නේ සුලංග වදින මේ කයේ ස්පර්ශ වීමයි පොට්ටබ්බ රූපය කියලා කියන්නේ. එම නැතුව කයට හුලං වදින මේ කයවත් සුලංගවත් නෙවෙයි. සුලංගත් පැත්තක කයත් පැත්තක මෙන්න මේ ස්පර්ශයයි අපි පොට්ටබ්බය කියලා කියන්නේ. පොට්ටබ්බය කියන්නේ කය නෙවෙයි. ඇහෙනවා කියන්නේ කන නෙවෙයි. ඇහෙනවා කියන්නේ ඇස නොවේ. රස දැනෙනවා කියන්නේ දිව නොවේ. ගඳ සුවඳ දැනෙනවා කියන්නේ නාසයවත් ඒ දූර්යන් ගෙඩියවත් නෙවෙයි. ඔන්න දැන් අපි මැදට කොටු කරගත්තා. ඇස ගත්තොත් මේ මස් ඇහැ පැත්තකට ගියා, ගහ පැත්තකට ගියා. මෙන්න මේ දැනෙන මේ හදා හැදෙන මේ ස්පර්ශ වෙන රූපයයි කියන එකයි ඇසේ කියන මේ වැදීමයි. ඇසේ හටගන්නා වූ මෙන්න මේ දැනගැනීමේ රූප ස්වභාවය. ඔන්න ඕකට ගහත් පැත්තකට යනවා, ඇහත් මස් ඇහත් පැත්තකට යනවා. ඔන්න ඔය හටගන්න එක තමා පින්නතුනි හොඳට සිහිය තියාගන්න උපාදාය රූපය කියලා කියන්නේ. එහෙනම් නම් ප්‍රශ්නය දැම්ම විසඳලා දෙනවා. මහා භූත රූපය කියලා කියන්නේ මෙන්න මේ කයටයි. ඔන්න ක්‍රමයෙන් පැහැදිලි කරනවා. ඇහැට පේන රූපය ගහ කියන්නේ මහා භූතයි. ඇහැ කියන්නේ ඇස මස්. ඒ කියන්නේ කයේ කොටසක්. එහෙනම් ඒකත් මහා භූතයි. එහෙනම් මහා භූත ගැටෙනව නෙමේ. මෙන්න මේ ස්පර්ශ වීමයි උපාදාය රූපය කියලා කියන්නේ. එhmenan ඇස පෙනීම කියන්නේ උපාදාය රූපයක්. ඇහිම කියන්නේ උපාදාය රූපයක්. රස දැනීම, ගඳ දැනීම කියන්නේ උපාදාය රූප. ඔන්න පොට්ටබ්බය කියන්නේ උපාදාය රූපය. හැබැයි පින්නතුනේ කය මේ සියල්ලම අපි වෙන්වෙන්ව හඳුනාගෙන තියෙන මේ කය කියන්නේ මහා භූත රූපයක්. පඨවි ආපෝ තේජෝ වායෝ අවකාශය ආවරණය කරගෙන හැඩයක් පවතින මෙන්න මේකට තමයි මහා භූත. එහෙනම් ගහ දූර්යනු ශබ්දය නිකුත් වන ගන්ඨාරයේ සියල්ල මහා භූතයි. මේ සියල්ල මුල් කරගෙන හේතු කරගෙන අන්න හටගන්නේ උපාදාය රූපයි. විඥාණය උපාදාය රූපයි. ඕන් ඔය ටික පැහැදිලි වුණා නම් අපිට එක ඉරකින් වෙන් කරගන්න පුළුවන්
ඇහැ කියන්නේ මස් ඇහැ නෙවෙයි. හැබැයි පෙනීම කියන්නේ උපාදාය රූපය. ඇහැ කියන්නේ මහා භූතයි. කන කියන්නේ එහෙමනම් මහා භූතයි කයේ කොටසක්. හැබැයි ඇහිම කියන්නේ උපාදාය. ඒකට උපමාව තමයි මල මිනියකට කන තියනවා ඇහෙන්නේ නෑ. එහෙනම් ඇහෙනවා කියන එකට මොකද්ද තියෙන්න ඕනේ? ප්‍රාණ ශක්තිය. මිය ගියා කියලා කියන්නේ ප්‍රාණ ශක්තිය කයින් අයින් වුණා. එහෙනම් කන තිබුණට ඇහැ තිබුණට පේන්නේ ඇහෙන්නේ නෑ මලමිනියට. ඔන්න උපාදාය රූපයට නම් අනිවාර්යෙන් ප්‍රාණ ශක්තිය තියෙනවා. මෙන්න මේ උපාදාය රූපයයි මහා භූත රූපයයි වෙන්ව දැක ගැනීම මේක දැනුමෙන් නෙවෙයි. මේ ගස අල්ලන්න පුළුවන්. හැබැයි පෙනීම අල්ලන්න බෑ. ඔන්න කාමාවචර වෙන් වෙන තැන. කය අල්ලන්න පුළුවන්. ඇහැ අල්ලන්න පුළුවන්. හැබැයි පෙනීම අල්ලන්න බෑ. අන්න ඒ පෙනීම කියන කාරණය තමයි චක්කු විඥාණය කියන ස්පර්ශය හරහා නාම ධර්ම ටිකක් එකතු කරලා අපිව මේ සසරට ඇද බැඳ තබලා තියෙන. අර මහා භූත රූපේ බාහිරෙත් තියෙනවා තිබුණාවේ. ඇහැ අභ්‍යන්තරෙත් තියෙනවා තිබුණාවේ. මේ එකක්වත් අරගෙනවත් හැපෙන්නවත් ගැටෙන්නවත් ස්පර්ශ වෙන්නවත් නෑ. මෙන්න මේ උපාදානය අර ගහ කියන රූපය ගහ නෙමේ ගහ කියන රූපය ඇහැ නෙවෙයි පෙනීම කියන මෙන්න මේ උපාදාය නිසා තමයි ස්පර්ශය ඇති වෙන්නේ. ඒ හරහා තමයි වේදනා සංඥා චේතනා කියන නාම ධර්ම ටික හැදෙන්නේ. ඒ හරහා විඥාණය අට ගන්නවා. තාම කර්ම හැදුන්නේ මේ ටික පුරාණ කර්ම ඵල විපාකයක්. පෙනෙනවාමයි ප්‍රාණ ශක්තිය තියෙනවා නම් ඒක කර්මය අපේ. හැබැයි අර පෙවුණු රූපය ගසයි මට පෙවුනේ කියලා ගත්තොත් අන්න සසර භවය. ඔන්න දැන් වෙන් කරලා දෙනවා මේකේ අවසානය. රූපය පෙවුණු රූපය පෙවුනේ ගසයි කියලා ගත්තොත් ඒ පෘථග්ජන කෙනා ඔන්න නැවතත් පෙවුණු රූපය ගසයි කියලා ගන්න කෙනා පෘථග්ජන අශෘතව ශ්‍රාවකයා ගස කියලා පෙවුනේ මටයි කියලා ගත්තොත් ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා පොඩි නූලෙන් තමයි මග වෙනස් වෙලා. නැවතත් අවධානය පිණිසයි. පේන රූපය ගස ලෙස ගැනීම පෘථග්ජනයි. ගස කියලා මට පෙවුනා කියලා ගන්න කෙනා ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයයි. ඔතනින් එහාට දේශනය කරකවනවා කියන්නේ වටේ අරන් යනවා. ඒක දැනෙන නිසායි මේ කියන්නේ. එනිසා ඔන්න ඔය තැන වෙන් කරගන්න දැනුමට හරි උත්සාහ කරන්න පින්නතුනි සාකච්ඡාවට සම්බන්ධ වෙලා කරන්න උත්සාහ කරමු. මොකද්ද නැවතත් අම්මා මට පෙවුනා කිව්වොත් පෘථග්ජනයි. අම්මා කියලා මට පේන්නේ කියලා දැනගත් ශ්‍රුතව. අම්මා තමයි මට පේන්නේ. මේ ඉන්නේ අම්මා තමයි. මේ මගේ අම්මා තමයි. ඔය කොයි විදියට කිව්වත් පෘථග්ජනයි. අම්මා කියලා මට පේනවා කියලා ගත්තොත් අම්මා කියලා අම්මා බව අම්මා ලෙස මට පේනවා කියලා කවදා හරි දකිනවද ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා වේ. ඔතන ප්‍රශ්න කරගන්න කතා කරගන්න දෙකයි තේරුම් ගන්න මේ සමස්තය තුල පවතින්නේ. එක මේ මහා භූත රූප වෙන් කරගන්න උපාදාය රූපේ. දෙක මට පේන අම්මවයි අම්මා කියලා මට පේන විදියයි වෙන් කර හඳුනා ගන්න. ඔන්න ඕක පුරුදු කරන්න.